Hello, Subodhasa. I am Motamit. Ogle hamom biligan na KDJ Guru YouTube channel lekta. I think adom podi short. Atram hena churi ma churi video ka karan tamai. Aave. Etamai mama podi dekhe kene. Ogle me sindhu ahalati. Meru ne tekin sindhu. I think mama sindhu dang live ka kyu pada mama me podak. Hadan gaddi man nikan hitno podak kena stack karan nuni kira. Again churi dekh try kala bora. I think try kala pude hari kya. I think mama khamati. I think ogle nta kya dani. I think meka gina gana ka goda classy be visrahadi. ඔගලන්ට හරියටම නෝට් එකකට පිච් කරලා කියන්න පුළුවන් කෙනෙක් නම් සහ වාට මේකේ ට්‍රික් එක හොයාගන්න පුළුවන් නම් තාමත් මමත් වෙන ගමන් ඉතින් ට්‍රික් එක හොයාගන්න පුළුවන් නම් අනිවාර්යෙන් ඉස්සරහදී කීබෝඩ් එක නම් ඕන වෙන්නේ නැති වෙයි කියලා ඕන වෙනවා බට් මම කියන්නේ ඒක 100% ඕන වෙන්නේ නැහැ කියන එක නෙමෙයි නමුත් කීබෝඩ් එක ගොඩක් දුරට තමන්ට ඒක අවම කරලා තමන්ගේ බේසික් කෝඩ් එක හරි මේ බේසික් අර නෝට්ස් ටික හරි ටච් කරලා තියාගන්න පුළුවන් විදිහේ පොඩි ට්‍රික් එකක්. හරි. එහෙනම් අපි වැඩි කතා නැතුව බලමු කොහොමද ඒක කරන්න කියලා. ඉතින් මේක අහන් ඉන්න අමාරුයි. මොකද මම හදිස්සියට නිකන් සැකේට වගේ රෙකෝඩ් කරපු එකක්. ඉතින් කොහොමද කියන එක එච්චරම හරියන්නේ නැහැ. හැබැයි ඔන්න බලන්නකෝ. හරි ගොඩක් අවුට් වෙනවා වැඩි හිතන්නපා එනිවේස් මම දැන් කරන්න හදන මොකද්ද මම මුලින්ම ගන්නවා මෙන්න මේ pattern 2 කියලා මෙතන එකක් අපි හදාගමු හදාගත්තට පස්සේ ඊට පස්සේ මම මෙතන FL keys කියන එක මෙන්න මේ විදිහට select කරනවා. ඒ කියන්නේ FL keys කියන එක ඔයගොල්ලෝ ගන්න දන්නවා. ඉතින් මේ විදිහට replace ඔයගොල්ලෝ දන්න නැත්නම් කලින් videos වල ගිහලා බලන්න. ඉතින් FL keys කියන එක මෙතනින් අපි අරගෙන ඊට පස්සේ අපි ඕනේ අනිවාර්යෙන් මෙතන pattern 2 හරි 1 හරි mark කර වාර කැමති එකක් තෝරන්න. ඊට අමතරව FL keys කියන එක මෙන්න මේකේ කොළ පාට වෙලා තියෙන ඕන එක තෝරන්න. ඉතින් තේරුවට පස්සේ මම කරන්නේ මෙන්න මේ track එක තියෙනවනේ මේ track එක උඩ දෙපාරක් wave vocal track එක උඩ දෙපාරක් click කරනවා. click කරාට පස්සේ මෙන්න මෙතන right click කරලා මේකේ තියෙනවා edit in audio editor. සමහර කලින් තිබ්බේ edit in editor හරි මොකක් හරි කියලා but මට මතක නැහැ හරියටම. ඉතින් මෙතනදී මගෙන් දැන් control E එහෙම නැත්නම් edit in audio editor කියන එක මම click කරනවා. Click කරපුවාම ඔයගොල්ලෝ කලින් දැකලා තියෙනවනේ මම කලින් වීඩියෝ එකක් කරා එඩිසන් එක ගැන කොහොමද අපි වෝකල්ස් රෙකෝඩ් කරගන්නේ කියන එක සම්බන්ධව. ඉතින් මෙන්න මෙතනදී එඩිසන් කියන එක තමයි මෙතනදී යූස් වෙන්නේ. මේ එඩිසන් එකේදී අපි කරන්නේ මට ඕනේ මෙන්න මේකට මගේ කියන්නේ ආයෙ මම සිලෙක්ට් කරනවා sorry ආයෙ සිලෙක්ට් කරන්න ඕනේ මොකද මම අරක ඩබල් ක්ලික් කරපුවා මේක නැති වුණා. ඉතින් මට දැන් තියෙන්නේ මෙන්න මෙතන සිලෙක්ට් කරා. ඊට පස්සේ අර ඕපන් කරගත්ත එඩිසන් එකෙන් ඕපන් කරගන්න. ඕකේ. මෙන්න මෙතන සිලෙක්ට් කරා. ඉතින් මේකට ගිහිල්ලා right click කරලා මෙන්න මේකේ තියෙනවා tools කියලා එකක් tools එකේ මෙන්න මෙතන තියෙනවා convert to score and dump to piano roll. ඒ කියන්නේ analysis එකේ යටතේ තියෙනවා මෙන්න මේ වගේ එකක්. මේක click කරපුවාම බලන්න මොකද වෙන්නේ කියලා ඕගොල්ලන්ට සම්පූර්ණයෙන්ම මෙන්න මේ වගේ FL keys එකේ අර දේ copy වෙනවා. ඉතින් copy වෙන එක කොහෙද තියෙන්නේ කියලා බලුවොත් හැම ඕගොල්ලන්ට පෙනේවි contact මේ හරියටම සින්දු පටන් ගන්න භාගයක් ඉඳන්නේ. ඉතින් ඔයගලන්ට මෙන්න මේ වගේ දෙයක් තියෙනවා. ඉතින් මම නිකන් ප්ලේ කරා නම් මේක මම කිව්වා 100%ක්ම හරියට ඇවිල්ලා නැහැ. නමුත් අපිට මේක තියෙනවා කියන්නේ අපිට හදා ගන්න පුළුවන් කියන එක. ඉතින් අපි නෝට් එකක් දාන්න තුව කින්නේ කියලා හරිය නැත්නම් අපේ කීබෝඩ් එකෙන් අපේ ඩෙස්ක්ටොප් එකේ හද සම්බන්ධලා තියෙන කීබෝඩ් එකෙන් හරි PC එක සම්බන්ධලා තියෙන කීබෝඩ් එකෙන් හරි අපි ප්ලේ කරන්න පුළුවන්. හරිද? හැබැයි ඒක පුළුවන් කට්ටිය ඉන්නවා බැරි කට්ටිය ඉන්නවා. හරිද? එතකොට ඒක බැරි කියලා ඒක අතල දානකොට වඩා අපිට මෙහෙමයි තියෙන ස්ටෙප් එකක් තියෙන එක ඇත්තටම ගොඩක් ප්‍රොඩක්ටිව් කියලා හිතනවා. අපේ මේ මොකක් හරි සින්දුවක් හරි මොනම ඕනම දෙයක් කරද්දි. ඉතින් ඒක තමයි මම මේක කියartifactId විශේෂත්වය. ඉතින් බලන්න දැන් මෙතන ක්ලික් කරලා ඒක මම පැටර්න් එක දෙනවා. පැටර්න් එක දීලා shift එක ඔබාගෙන අර අන්තිම නෝට් එක ගන්නට වෙනවා. Thank you.
හරි මම දැනට මේක මෙතනින් නවත්තනවා. ඉතින් මට ඕන නැත්තරම ඔය දෙක කියදෙන්න. ඉතින් ඔයගොල්ලන්ට පොඩි ටයිම් එකක් වැය කරලා තව මේක යහට මඩ කරගෙන යාර මඩ කරගෙන හරියට ටයිම් එක අරගෙන කරොත් ඔයගොල්ලන්ට මේක හොඳටම හදා ගන්න පුළුවන්. ඉතින් මම මේක හදන්න යන්නේ නැහැ. මොකද ලොකු ටයිම් එකක් යනවා. ඒකේ හින්දා ලොකු ටයිම් එකක් සාමාන්‍ය ටයිම් එකක් යනවා. ඉතින් කළ බලන්න සමහරට ඔයගොල්ලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙවි. ඉස්සරහදී සෝංග් එකක් හරි මොකක් හරි ට්‍රැක් එකක් හදනවා. හරි එහෙනම් හැමතෙම සුබ දවසක්. අපි ළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.